නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි. අද අපි ඔබට පුදන්නේ ශක්‍ර දෙවියන්ගේ ගුණ ගැයෙන හා මේ කවි පෙළ ඇසීම තුළින් යම් කෙනෙකුගේ තිබෙන්නා වූ ලෙඩ රෝග, යම් කෙනෙකුට තිබෙන්නා වූ ප්‍රශ්න ගැටලු, නිවසේ තිබෙන්නා වූ දෝෂ ඉවත් වී මිල මුදල් ප්‍රශ්නවලට යහපත් පිළිතුරු ලැබී ඔබගේ ජීවිතය යහපත් වෙන සෙත් කවි පෙළකි. අදත් මේ සෙත් කවි පෙළ සුගායනය කරන්නේ විශ්වයේ පිනට පහළ වූ විශ්ව මාතා පූජාවේ නිර්මාතෘ පූජ්‍ය ඇතාබැඳි වැවේ හාමුදුරුවන්. ඔබට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. දෙදෙව් ලොවට ආධිපති සක් දෙවියනි, කරුණා මෙත් පිරි පින්වත් සුරිඳුනි, පින්පෙත් අනුමෝදන් කර බැතියෙනි, සුරිඳු වඳිමි මම මෙත් සිත් දරමිනි. පඬු පුල් අසුනේ වැඩ සිටිනා සඳ, සුදර්ශන මැදුරේ නායක දෙව් සඳ, ලොවටම පිහිටකි සක් දෙවි පුන් සඳ, වඳිමි බැතින් මම ඉන්ද්‍ර දේව රාජ. කරදර බාධක දුර හැර දෙන්නේ, නව ග්‍රහ අපලද මග හැරලන්නේ, ලෝ සතුන්ගේ දුක දුරු කරලන්නේ, සක්‍ර දේව රාජ බැතින් වඳින්නේ. යක්।